ඉස්සෙල්ලා යන්න YouTube එකට, YouTube app එකට ගිහිල්ලා ඕන කරන මේ එක සර්ච් කරලා තෝරගන්න. මම මෙතන හිරු එක තෝරගෙන තියෙනවා. 3:39ක් තියෙනවා පැය. ඊට පස්සේ මෙතනින් ෂෙයා එක තියෙනවා. මේ ෂෙයා එක දෙන්න. ඊට පස්සේ කොපි ලින්ක් ටච් කරන්න. ඊළඟට යන්න මේ වෙබ් බ්‍රවුසර් එකට, Chrome එකට ගිහිල්ලා ගහන්න save from කියලා. save from කියලා මෙහෙම save from YouTube කියලා මේක මේ විදිහට ගහන්න. ඊට පස්සේ සර්ච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ සයිට් එක එනවා. මේක බලා ගන්න පුළුවන්. මේ save from net කියලා. මේකට යන්න. මේකට ගිහිල්ලා මේකේ මෙන්න මෙතෙන්ට enter URL කියලා තියෙනවනේ. මේකේ මේ තියෙන enter URL කියලා. enter URL එකට YouTube එකෙන් කොපි කරන් ආපු එක පේස්ට් කරන්න. ඒ කියන්නේ මෙතන ටච් කරාම මේ කීබෝඩ් එකේ උඩම පෙන්නනවා අර අපි කොපි කරගත්ත ලින්ක් එක. ඒක පේස්ට් කරා. ඊට පස්සේ මෙන්න මෙතන ඊතලේ මේක ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදියට ඩවුන්ලෝඩ් කරන්න එනවා. එතකොට මේක MP3 එකක්, ඒ කියන්නේ වීඩියෝ එක නැතුව සින්දුවක් විතරක් ගන්නවා නම් මෙතෙන්ට යන්න ගිහිල්ලා මේ ආයෙ මම පෙන්නන්නම් ඒක. මෙන්න මෙතන MP4 360 කියලා තියෙනවනේ, ඒක ටච් කරන්න. එතකොට එනවා ඔඩියෝ ෆයිල් එක ගන්න. මේ ඔඩියෝ එකේ ෆයිල් එක නම් හරියට කියන්න බෑ, MP3 මේකේ නැහැ. එතකොට මේකේ M4A කියන ඔඩියෝ එක ගන්න මං ගන්න. ඒක ෆෝන් එකේ වැඩ කරනවා, කොම්පියුටරෙත් වැඩ කරනවා ඇම්ප් වල කොහොමද දන්නේ නෑ. මේ ඔඩියෝ M4A කියන එක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ ඩවුන්ලෝඩ් වෙනවා. මේ ඇඩ් යාවි, ඇඩ් බැක් කරන්න මේ විදිහට ඩවුන්ලෝඩ් වෙනවා. ඊට පස්සේ මෙතනින් ප්ලේ කරන්න පුළුවන් ඕන නම් මේ ඊතලේ ටච් කරලා, නැත්තම් මෙන්න මේ ඉරි කෑලි ඩොට් තුනක් තියෙන, ඩොට් තුන උඩ ටච් කරා ඩවුන්ලෝඩ් දුන්නා, ඩවුන්ලෝඩ් වෙනවා. ඊට පස්සේ එතකොට මේ ෆයිල් එක ඩවුන්ලෝඩ් වෙනවා. එච්චරයි. ඒ විදිහට ඩවුන්ලෝඩ් කරගන්න.